සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔබ සියලු දෙනාවම නිවහන YouTube channel එක වෙත. ඔයාලා තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කර අපට සහයෝගය ලබා දෙන්න. ඒ වගේම ඉඩම් හා නිවාස ඔබ කොහෙන්දැයි බලා අපට කමෙන්ට් කරන්න. හොඳයි එහෙනම්. මෙම ඉඩම තිබෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ නිකවැරටිය ප්‍රදේශයේ. මෙම ඉඩමේ ප්‍රමාණය පර්චස් 124යි. ජලය, විදුලිය, කාපට් මාර්ගය ඉඩම ආසන්නයටම දමා තිබෙන්නේ. ඒ වගේම මෙම ඉඩම වගා කටයුතු සඳහා ඉතාමත්ම වටිනා ඉඩමක්. ඒ වගේම තමයි වනාලි කරදර හෝ ආපදා කිසිවක් නොමැති ඉඩම ඉතාමත්ම සුන්දර වේල්යායකට මුහුණලා තමයි තිබෙන්නේ. පිරිසිදු සින්නක්කර ඔප්පු තමයි තිබෙන්නේ. මෙම ඉඩමේ මිල කියන්නේ ලක්ෂ 35යි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමේ හැකියාවද ඔයාලට තියෙනවා. හොඳයි එහෙනම්. මම ඔයාලට වැඩි විස්තර දැනගන්න ඉඩමේ හිමිකරුගේ දුරකථන අංකය කියන්නම්. ඔයාලට පුළුවන් ඔහුට දුරකථන ඇමතුමක් දී මිල ගණන් සාකච්ඡා කරගන්න වගේම ඉඩමේ වැඩි විස්තරයක් දැනගන්න. 077යි 95යි 025යි 94. හොඳයි එහෙනම්. මේ වගේම ඉඩම් හා නිවාස විශාල ප්‍රමාණයක් අප සතුව තව තිබෙනවා. ඔයාලා තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කර අපට සහයෝගය ලබා දෙන්න. මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි ඉදිරියේදීත් මුණ ගැහෙමු. ඔබට සුබ දවසක්.